ආයිබෝවන් අපේ ගෙදර cooking YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඔයගලන්ට වටිනා කියන වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයගොල්ලොත් එක්ක හදන්න යන්නේ cupcake. මේ cupcake එකේ තියෙන විශේෂත්වය තමයි cupcake දවස් 5ක් විතර තියාගන්න පුළුවන්. soft එකට තියෙනවා. එහෙනම් අපි බලමු මේ cupcake හදන්න මොනවද අපිට ඕන කරන්න කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපේ මේ කප්කේක් එක හදාගන්න ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම මේ වීඩියෝ එකට යටින් දාලා තියෙනවා ඔයගොල්ලෝ බලන්න. මම පිටි අරන් තියෙනවා සීනි, බිත්තර, බේකින් පවුඩර්, ලුණු, වැනිලා, බටර්, කිරි. මේ ಜಾති ටික තමයි ඕන කරන්නේ අපිට කප්කේක් හදන්න. එහෙනම් අපි බලමු මේ කප්කේක් එක හදන්නේ කොහොමද කියලා.
මෙන්න මේ විදිහට තමයි අපේ කප් කේක් හදාගත්තාම තියෙන්නේ. හරිම සොෆ්ට්. ඔයගොල්ලන් මේ වගේ කප් කේක් හදන්න, හදලා රස බලන්න. අනිවාර්යෙන්ම අපිට කමෙන්ට් කරන්න. එහෙනම් මේ වගේ වටිනා කියන වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.